හැමෝම හොඳින් ඉන්නයි කියලා හිතනවා. 2020 ඔක්තෝබර් 6 වෙනිදා ඔස්ට්‍රේලියානු රජය 2020-21 වර්ෂවල් වලට අදාළ බජට් එක ප්‍රකාශයට පත් කරා. ඉතින් මේ බජට් එකේදී ඉතාමත් විශේෂ දෙයක් කියලා තිබුණා. ඉදිරි අනාගතයේදී වෙනසක් වෙන්න යන දෙයක්. ඉතින් 2020-21 බජට් එකෙන් කියලා තිබුණා පාර්ට්නර් වීසා එකක් ඇප්ලයි කරනවා නම් ඉස්සරහට ඉංග්‍රීසි ටෙස්ට් එකක් අනිවාර්ය කරනවායි කියලා. ඉතින් අපි හැමෝම දන්න නිව් සවුත් වේල්ස් සහ වික්ටෝරියා කියන ප්‍රාන්ත බෙහෙවින්ම මල්ටිකල්චරල්, ඒ කියන්නේ බහු සංස්කෘතික ස්වභාවයක් ගන්නවා. විශේෂයෙන්ම මේ ප්‍රාන්තවලදී එක් ඔස්ට්‍රේලියානුවෙකුට වෙනත් භාෂාවක් කතා කරන තවත් 5 දෙනෙක්වත් ඉන්නවා. ඉතින් ඒ භාෂාවල් අතර ඇරබික්, වියට්නාමීස්, කැන්ටනීස්, මැන්ඩරින් වගේ ලැන්ග්වේජස් ඉහළාගයක් ගන්නවා. අපි දන්නවා මෙච්චර කාලෙකට PR, TR, working visa, student visa apply කරද්දී අපිට තිබුණේ IELTS වලින් general English හරි නැත්නම් academic English හරි නිපුණත්වයක් පෙන්වන්න. ඒත් ඊට පස්සේ 2021 ජුලයි මාසයේ ඉඳලා මේ නීතිය අනිවාර්ය වුණොත් පාර්ට්නර් වීසා එකකින් එන කෙනෙකුට උනත් ඉංග්‍රීසි ටෙස්ට් එක කරන්න වෙනවා. ඉතින් අපි දැන් බලමු ඇයි ඔස්ට්‍රේලියානු රජය මේ වගේ තීරණයක් ගත්තේ කියලා. ඔස්ට්‍රේලියානු රජය කියපු දෙයක් තිබුණා. විශේෂයෙන්ම මයිග්‍රන්ට්ස්ලා ඔස්ට්‍රේලියාවට ආවට පස්සේ ඉංග්‍රීසි බැරි වුණොත් ජොබ් එකක් හොයාගන්න ටිකක් කල් යනවා. ඒත් ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක පොඩ්ඩක් පුළුවන්කමක් තිබ්බොත් ඒගොල්ලන්ට පුළුවන් වෙනවා ඉක්මනටම ජොබ් එකක් හොයාගන්න. ඊළඟට කියපු දේ තමයි කමියුනිකේෂන් හොඳයි නම් ඒගොල්ලන්ට පුළුවන් වෙනවා සමාජයත් එක්ක ඉතාමත් ඉක්මනට හොඳ බැඳීමක් ඇති කරගන්න. විශේෂයෙන්ම මයිග්‍රන්ට්ස්ලා කියන්නේ තමන්ගේ ෆැමිලි එක අනිත් වෙනත් රටක දාලා මේ රටට ඇවිල්ලා තනියම වගේ ජීවත් වෙන කොටසක්. එතකොට ඒගොල්ලන්ට පොඩි හුදකලා බවක් දැනෙන්න පුළුවන්. ඒත් ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක පුළුවන් වුණොත්, කාත් එක්ක හරි කතා කරන්න පුළුවන් වුණොත්, කමියුනිකේට් කරන්න පුළුවන් වුණොත් ඒගොල්ලන්ව මේ සමාජ කොටසක් බවට ඉතාමත් ඉක්මනටපත් වෙනවා. ඊළඟට කතා කරන්න යන කාරණේ ටිකක් විශේෂයි. මේක පොඩි රිසර්ච් එකක් කරලා හොයාගත්ත කාරණයක්. ඔස්ට්‍රේලියාවේ ඩොමෙස්ටික් වයලන්ස් නැත්නම් ෆැමිලි වයලන්ස් කියන එක කන්ට්‍රෝල් කරගන්නත් අපිට පුළුවන් වෙනවා ඉංග්‍රීසි භාෂාව දන්න මයිග්‍රන්ට්ස්ලා ඔස්ට්‍රේලියාවට ආවොත්. විශේෂ සිදුවීමක් වුණා. ඒක මම පොඩ්ඩක් කියන්න. 2018-2019 කියන වර්ෂවල් වලදී ඔස්ට්‍රේලියාවේ මෙල්බර්න් නුවර විටල්සී කියන සබබ් එකේ කාන්තාවන් 7 දෙනෙක් සුසයිඩ් කරගන්නවා මේ අවුරුදු 2 ඇතුළත. මේ 7 දෙනාම ඉන්දියානු සම්භවයක් තියෙන කාන්තාවන්. ඒ වගේම මේ 7 දෙනාම අම්මාවරු, මදර්ස්ලා සහ මේගොල්ලෝ newly arrived මයිග්‍රන්ට්ස්ලා කැටගරි එක තමයි වැටෙන්නේ. ඉතින් මේගොල්ලෝ සුසයිඩ් කරගන්න කලින් මේගොල්ලෝ ගොඩාක් ෆැමිලි වයලන්ස් කියන එකට මුහුණ දුන්නා කියන හේතුව අවසානයේදී දැනගන්නවා. ඉතින් ඔස්ට්‍රේලියානු රජය බලාපොරොත්තු වෙන්නේ මේ newly arrivalsලාට මයිග්‍රන්ට්ස්ලාට ඉංග්‍රීසි භාෂාව පොඩ්ඩක් පුළුවන් වුණා නම් ඒගොල්ලන්ට තිබුණා අඩුම ගානේ නේබර් කෙනෙකුට කියන්න මට මේ වගේ ප්‍රශ්නයක් තියෙනවා මට උදව් කරන්න, හෙල්ප්ලයින් එකට කෝල් එකක් ගන්න, පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් යූස් කරලා කොයි හරි තැනකට පොලිසියට හරි ගිහින් මේ ගැන කියන්න. ඒ වුණාට මේගොල්ලන්ට ඉංග්‍රීසි භාෂාව නොමැතිකම හින්දා ඒගොල්ලන්ට බැරුණා ඒ වගේ උදව්වක් ගන්න. ඉතින් මෙඩිකෙයාර්, සෙටලින් වගේ සර්විසස් තියෙනවා, හෙල්ප්ලයින් සර්විසස් තියෙනවා. ඉතින් මේ කිසිම දෙයකට බැරි වුණා අන්තිමේදී මේ 7 දෙනාගේ ජීවිත බේරගන්න. ඉතින් අපි හිතනවා මේ ඉංග්‍රීසි ටෙස්ට් එක අනිවාර්ය කිරීමත් සමග ඉස්සරහට කවුරු හරි කෙනෙක් ඔස්ට්‍රේලියාවට එද්දී ඒගොල්ලන්ට මොන හරි හොඳ දෙයක් වෙන්න පුළුවන්. ඉතින් ගොඩක් අය කියන ඉංග්‍රීසි භාෂාව ඕන ආදරය කරන්න කියලා. ඉංග්‍රීසි භාෂාව ඕනේ නැහැ අතරම ආදරය කරන්න. මොකද ආදරය කියන්නේ හැඟීමක් නේ. ඉතින් ඒක අඳගොළු බිහිරි කෙනෙකුට උනත් දන්වන්න පුළුවන්. ඒ වුණාට ආදරේ පෑලදොරින් පැනලා ගියාම ඉංග්‍රීසි භාෂාව ඕනේ වෙන ඔස්ට්‍රේලියාවේ ජීවත් වෙන්න. ඉතින් මේ ඉංග්‍රීසි ටෙස්ට් එක මොන වගේ ස්වභාවයක් ගන්නේද? කොච්චර අමාරු වෙයිද? ඒ කියන්නේ බේසික්, එලිමෙන්ටරි, ඉන්ටර්මීඩියට් මොන කැටගරි එකට වැටෙයිද? ඒ කිසිම දෙයක් තාම ගවර්න්මන්ට් එකෙන් මුකුතක් කියලා නැහැ. ඒ වුණාට ඉතිරි අනාගතයේදී ඒ හැමදේම ප්‍රකාශයටපත් වෙයි. ඉතින් දැන් මම කියන්නේ හදිසියක්වත් කවුරු හරි ඉංග්‍රීසි ටෙස්ට් එක ෆේල් වුණොත් මොකද කරන්නේ? ඔස්ට්‍රේලියාවට එන්න බැරි වෙයිද? පාර්ට්නර්ත් එක්ක එකතු වෙන්න බැරි වෙයිද? මැරි කරන්න බැරි වෙයිද? මොකද කරන්නේ? ඉතින්
මේ ඉංග්‍රීසි ටෙස්ට් එක හදිසියක්වත් ෆේල් වුණොත් ස්ට්‍රෙස් එකක් ගන්න එපා. හැබැයි ඔයගලන්ට සිද්ධ වෙනවා 500 hours free English course එකක් කරලා ඒ ඉංග්‍රීසි course එක කරයි කියලා ගවර්න්මන්ට් එක ලොක් කරන්න සිද්ධ වෙනවා. එතකොට ගවර්න්මන්ට් එක බලාපොරොත්තු වෙන්නේ ඔයා ඉංග්‍රීසි ටෙස්ට් එක ෆේල් වුණත් අඩුම තරමේ ඔයා මොන හරි උත්සාහයක් අරගෙන තියෙන ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න. ඒ කියන්නේ reasonable effort to learn කියන තත්ත්වයට තමයි ඕගොල්ලන්ට එන්න කියලා කියන්නේ. අඩුම ගානේ ඕගොල්ලන් effort එකක් උත්සාහයක් දරලා තියෙන ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න. ඒක තමයි ගවර්න්මන්ට් එක බලාපොරොත්තු වෙන්නේ. මේ සම්බන්ධව ස්කොට් මොරිසන් කියපු දෙයක් තිබුණා. ඒ කියන්නේ අපේ ප්‍රයිම් මිනිස්ටර් ස්කොට් මොරිසන් කියලා තිබුණා. ඕගොල්ලන් යනවා නම් ඉංග්‍රීසි කතා නොකරන රටකට ඕගොල්ලන්ට සිද්ධ වෙනවා ඉංග්‍රීසි නොවන භාෂාවක් ඉගෙන ගන්න. ඉතින් ඒ වගේම තමයි ඉංග්‍රීසි භාෂාව කතා කරන රටකට එද්දී ඉංග්‍රීසි පොඩ්ඩක් දැනගෙන එන්න. මේකට හොඳම උදාහරණය තමයි ජපානය. ජපානයේ ඊටාම දියුණු රටක්. ඒ වුණාට අදටත් හැම දෙයක්ම ඒගොල්ලෝ කරන්නේ ඒගොල්ලෝගේ භාෂාවෙන්, ජපන් භාෂාවෙන්. ඕස්ට්‍රේලියාවට එන පාර්ට්නර් ඉංග්‍රීසි ටෙස්ට් එක පාස් වෙන එක අනිවාර්ය වෙනවා වගේම ඒ කෙනාට ස්පොන්සර් කරන කෙනා ෆන්ක්ෂනල් ඉංග්‍රීසි ලෙවල් එකක් තියාගන්න එකත් අනිවාර්ය වෙනවා. ඒ කියන්නේ පාර්ට්නර් විතරක් ඉංග්‍රීසි ටෙස්ට් එක කළා හරියන්නේ නැහැ. ඕස්ට්‍රේලියාවේ PR එක හරි සිටිසන් එක හරි තියෙන කෙනාගේ ඉංග්‍රීසි ලෙවල් එක ෆන්ක්ෂනල් ඉංග්‍රීසි කියන ලෙවල් එකට තියෙන්න ඕන කියලා ඒගොල්ලෝ තීරණය කරලා තියෙනවා. හැබැයි මේ දේ ස්පොන්සර් කෙනෙකුට බලපාන්නේ නැහැ. ඒගොල්ලෝ UK, කැනඩා, නිව්සීලන්ඩ්, USA, අයර්ලන්ඩ් කියන කන්ට්‍රීස් වල පාස්පෝර්ට් හෝල්ඩර්ස්ලා නම් ඒගොල්ලන්ට මේ නීතිය අදාළ වෙන්නේ නැහැ. තාමත් මේ නීතිය ක්‍රියාත්මක වෙලා නැහැ. තාමත් නීතිය සම්මත වෙලා නැහැ. ඒත් හිතනවා ඔයගොල්ලන්ට පොඩි අප්ඩේට් එකක් දුන්නොත් හොඳයි කියලා. මොකද ඉස්සරහට මේ නීති බොහෝ විට සම්පාදනය කළා ඒවා සම්මත කරයි ඕස්ට්‍රේලියාවේදී. ඔයගොල්ලන්ගේ ඉංග්‍රීසි භාෂාව නිපුණ කරගන්න කාලය තියෙනවා. ඉතින් මම හිතනවා අද මේ ඉන්ෆර්මේටිව් සීරීස් එකෙන් ඔයගොල්ලන්ට යමක් ගෙනවයි කියලා. ඔයගොල්ලන්ට හිතෙනවා නම් මේ මම අද ගෙනාපු ඉන්ෆර්මේෂන් එක කාට හරි කෙනෙකුට වැදගත් වෙයි, ඒ තව කෙනෙකුට බලන්න වටිනවයි කියලා අමතක කරන්න එපා. ෂෙයා කරන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට වැදගත් කියලා හිතෙනවා නම් ඉස්සරහටත් මේ වගේම ඕස්ට්‍රේලියාව ඇතුළත වෙන දේවල් අරගෙන වැදගත් දේවල් අරගෙන එන්න මම බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඔයගොල්ලන් හැමෝම හොඳින් ඉන්න, සතුටින් ඉන්න, අත් දෙක හොදන්න, මාස්ක් එකක් දාන්න, පරිස්සමෙන් ඉන්න.